අල්ලපොළේ මේ ළඟ අනේ අප්පා මට දින නමුත් මේ මහත්තයා. අනේ ජලතරය පොඩ්ඩක් පරිස්සම් වෙන්න. ආ අයියෝ. ඔය අප්පුඩියක් ගහන්නකෝ. අනේ මොකද බලා ඉන්නේ? Hi madam. කොහොමද? Hi madam. මට පේන්නේ අර මේ වලව්ව මැඩම් වගේ නේ ඔයා. මේ කවුද එතකොට ඔයා? නරකයි නංගි කියලා කතා කරනවා. නංගි ඔයාට මං ආදරේ. සුදු අයියාට කමන්නේ. කොයි අයියා සුදු අයියා අතරමං වුණා ඔයාට. නාලා ගියා. කොහොමද ඔය නාලා ගියේ? ආ ඔයාගෙන අරන් එන්න බලන්න පුළුවන් නම් මෙතෙන්ට. අර අම්මා ගිහිල්ලා පුළුවන් නම්. අප්පා. එක සෙරප්පුව. මල්ලේද ඉන්නේ? ආ සුදු අයියා. සුදු අයියා මල්ලේද? ඔය කල්පනා කර කර බලන්න පොඩ්ඩක් ඉන්නකො මොකද්ද මේ කරන්න ගියේ? අජ්ජනම බලනවා. නෑ නෑ විටක් එහෙම කාලා සුදු අයියා හොයන්න යන්නේ. සුදු අයියා හොයන්න. ඔව් සුදු අයියා ඉන්නවද නම මාතක? රම්සිකේර යනවා ඉස්සරහ. මාර තරහකින් ඉඳලා තියෙන්නේ. රම්සිකේර යනවා ඉස්සරහ සුදු අයියා. මේ සුදු අයියා එනවා මේ ඔය ඔයාට සුදු අයියා. මේ මම ඔයාගේ සුදු අයියාද? මොන සුදු අයියාද ඔය? ආ මේ අයියෝ ඌ මිලු කරන්න එපා. මේ පිස්සියක් නෙමෙයි මේ මැඩම් කෙනෙක්. බෑග් එකේ ඉන්නේ සුදු අයියා බෑග් එකේ. බෑග් එකේ ඉන්නවා. සුදු අයියා සුදු අයියා. හරි හරි හොයාගන්න හොයාගන්න. ආ මේ බලන්නකෝ. පවුඩර් මේ කප් ආව් අම්මා. සුදු අයියා හොයන්න තමයි යන්නේ. ගාව හොඳ අප්පුඩියක් ගහන්න. අපේ නේද? මේ මේ ඉතින් අපි ලස්සන ඩාන්ස් එකක් දාමුකෝ අපි. අන්න ආන්න හරි. ඩාන්ස් එකක් දාමු. බලන්නකෝ සුදු අයියා හොයන්න යන ගමන්. ලස්සන නැටුමක් එහෙම නටන් ඉතින් ඩාන්ස් එකක් දාලා අපි සපෝට් එකක් දෙයි. කට්ටියම ගානට අප්පුඩියක් ගහමු. ආ. නටන්න නටන්න. කට්ටියම නටමු. ඔක්කොම නටමු. අපිව පිස්සුවක්. ඔව්. කපු මහත්තයා නටමු. සලසුණු වෙලා ආදරේ.